ලෝකේ පුරා බොහෝ දෙනෙක් ආස කරන සුවඳක් තමයි සමන් පෙච්ච. සමන් පෙච්ච සුවඳ විවිධ සුවඳ විලවුන් වලටත් එයා ප්‍රශ්න වලටත් යොදාගන්නේ මේ නිසා. ඉතින් සමන් පෙච්ච වලක මල් පිපුනම තියෙන සුවඳ නොවිඳපු කෙනෙක් නැතුව ඇති කියලා හිතන තරමටම ජනප්‍රිය මල් වර්ගයක් තමයි මේක. සුවඳ හමන මල් වර්ගයක් වගේම මේ ආයුර්වේදයේ විවිධ ඖෂධ සඳහා යොදාගන්න ශාකයක්. ඉතින් අද අපි කතා කරන සූදානම් වෙන්නේ සමන් පෙච්ච මල් වල සහ ශාකයේ තිබෙන මෙන්න මේ අපූර්ව වැදගත්කම සහ ඖෂධීය ගුණය ගැන කරුණු ටිකක්. ලංකාවේ සමන් පෙච්ච වර්ග කිහිපයක්ම තිබෙනවා. මේවා අතරින් වඩා ජනප්‍රිය ප්‍රභේදය වෙන්නේ තනි සුදු මල් සහිත සමන් පෙච්ච ප්‍රභේදය. මේක බොහොමයක් ඖෂධ වලට යොදා ගන්නවා. දෑසමන් කියන වර්ගය දම් පැහැට වුණු මලක් සහිත වර්ගයක්. ගැටපිච්ච ශාකයත් මේ සමන් පෙච්ච වලම තවත් දුර්ලභ ප්‍රභේදයක්. චීන ජාතකයන් අතර සමන් පෙච්ච මල් තේලෙසින් භාවිත කරනවා. ඉන්දියානු හින්දු භක්තික කාන්තාවන් සිය කොණ්ඩය අලංකාර කිරීමට සමන් පෙච්ච මල් වැල් යොදා ගන්නවා. ඒ වගේම ලෝකයේ තිබෙන ඉතාම වටිනා තෙල් වර්ගයක් ලෙස සමන් පෙච්ච මලින් සිඳගත් තෙල් හඳුන්වා දෙන්න පුළුවන්. සමන් පෙච්ච මල් දමූ ජලයෙන් දෙනෙත් සියදීම බොහෝ ඈත කාලයේ සිට ඇස් රැක ගැනීමටත් ඇස් රෝගවලින් සුව ලැබීමටත් භාවිත කරන බව දකින්න පුළුවන්. තොල් පෙලීම මුඛයේ තුවාල දත්මුල් දියවීමේ රෝගය ඇතුළු විවිධ මුඛ රෝග සඳහා සමන් පිච්ච කොළ තම්බාගත් ජලයෙන් කට සේදීමෙන් සුවයක් ලබාගත හැකි බව ආයුර්වේද ශාස්ත්‍රයේ දක්වන ප්‍රතිකාරයක්. ඒ වගේම අල්සස් රෝග, මුත්‍රා දැවිල්ල, ඇඟපත දැවිල්ල ආදී උෂ්ණ රෝග සඳහා සමන් පිච්ච කොළ සහ මල් යොදාගෙන සාදන පානයක් දේශීය වෙදකමේ දක්න ලැබෙනවා. කුෂ්ඨ රෝග සඳහා සමන් පිච්ච මුල් සහ කොළ තැඹූ ජලයෙන් සේදීමෙන් සුවයක් ලැබෙන බවත් සඳහන් වෙනවා. ජලයට සමන් පිච්ච මල් දමා පැය කිහිපයක් ලබා ඇඟ සේදීමෙන් දහදිය දුගඳ නැති වෙන බවත් පොත්පත්වල සඳහන් වෙනවා. සමන් පිච්ච මල් වියලා කොට්ටයක් සකසා එහි නිදා ගැනීම බොහෝ රෝග සඳහා සුවයක් සලසන බවත් සුව නිින්දක් ලැබීමට හේතු වෙන බවත් සඳහන් වෙනවා. අපගේ හතර වටින් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe click කරන්න. මේ කුඩා සීනුව click කිරීමෙන් අපගේ නවතම video upload කළ සැනින් දැනගන්න පුළුවන්.